Hallo, guten Tag. Man ඉස්සෙල්ලා පාඩමක් කරා නෝමන් වල der die das ආපුවම පිළිතුරු සපයන්නේ කොහොමද කියලා. der එකයි das එකයි ආපුවම මේ ඉස්සරහට එන උදාහරණ මම මේ කියන උදාහරණ වල පිළිතුරු der und das ආපුවම mein නැත්නම් dein die ආපුවම ආටිකල් එක die නම් ඒ නෝමන් එකේ meine deine okay උත්තර සපයන්න ඕනේ mein dein නැත්නම් meine deine ඒකට ආටිකල් එක තමයි දැනගත්ත යුත්තේ okay mein dein කියන්නේ ආටිකල් එක der සහ das meine deine කියනකොට ආටිකල් එක die ආටිකල් එක die වුණොත් meine deine ඒක තෝරගන්න වරහන් ඇතුලේ තියෙනවා ich නැත්නම් du කියලා. ich කියලා තිබුණාම mein dein ආටිකල් එක der und das වුණා. පැහැදිලිද? ich කියලා තිබුණාම ආටිකල් එක die නම් meine වරහන් ඇතුලේ du කියලා තිබුණොත් deine. ඕකේ අපි උදාහරණ ටිකක් බලමු. එතකොට ඔබට තේරෙයි පළවෙනි පාඩම ඔබ බලන්න මේ දෙවෙනි පාඩම ජර්මන් වලින් මෙන්න මෙහෙමයි තියෙන්නේ. For Nomen der und das steht mein und dein. For Nomen mit die steht meine und deine. මේක තමයි කරන්න ඕනේ. අපි උදාහරණයක් බලමු. එක හිස්තැන සිම වරන් ඇතුළේ du. සිම එකේ ආටිකල් එක das සිම. සිම එකේ ආටිකල් එක das සිම. එතකොට සිම එකේ ආටිකල් එක das සිම නම් වරන් ඇතුළේ du තිබුණොත් මොකද්ද වෙන්නේ? du කියන්නේ එහෙනම් ඔබගේ dein සිම. හරිම ලේසි. ඔබේ කාමරය. තව උදාහරණයක්. දෙක. හිස්තැනක් handy. handy කියන්නේ hand phone එක. der handyද die handyද das handyද කියන එක දැනගන්න ඕනේ. handy කියන්නේ hand phone එකට das telephone ඒ වගේ das handy. das telephone වගේ das handy. ඒතර මේ das handy එක තියෙනකොට බලන්න ඕනේ වරහන් ඇතුලේ ishද duද කියලා. ish කියලා තියෙන්නේ වරහන් ඇතුලේ. එහෙනම් mein නැත්නම් mein වෙන්න ඕනේ නැත්නම් meine වෙන්න ඕනේ. meine වෙන්න බෑ das handy නිසා ආටිකල් එක das handy නිසා mein handy. දැන් das handy එක වරහන් ඇතුලේ තියෙනවා ish වෙනුවට du. එතකොට මොකද වෙන්නේ? dein handy. ලේසිද? Wo ist dein handy? Oh, das ist mein handy. පැහැදිලිද? Okay. හිස්තැනක් Familie. The family. පවුල. Familie ආටිකල් එක die Familie. ඒකේ තියෙන වරන් ඇතුලේ ich. ich කිව්වොත් die Familie නිසා meine Familie. වරන් ඇතුලේ du තිබුණා නම් deine Familie. දැන් ටිකක් පැහැදිලිද? තව එකක්. හිස්තැනක් cafe. වරන් ඇතුලේ du. එතකොට අපි දැනගන්න ඕනේ der Kaffeeද, die Kaffeeද, das Kaffeeද. Kaffee, der Kaffee. කියන්නේ කෝපි. Der Kaffee නම් වරන් ඇතුලේ තියෙනවා du dein Kaffee. Hier ist dein Kaffee, bitte schön. එහෙමනේ වාක්‍යයක් දාපුවම එතන වරන් ඇතුලේ ඉෂ්ට වුණා නම් here is mein Kaffee. Oder mein Kaffee. තව එකක් බලමු. පහ. හිස්තැන Tasche. Tasche කියන්නේ බෑග් එක. අර කරේ දාගෙන බෑග් එක. Tasche. Tasche එකේ ආටිකල් එක die Tasche වරන් ඇතුලේ du තිබුණොත් මොකද වෙන්නේ? die deine Tasche. Okay? මෙතනදී මම කියන්න ඕනේ Tasche කියලා එකක් තියෙනවා.
බෑග් එක ඊට පස්සේ තියෙනවා ටස කියන එක. ටස කියන එක. මේකට තමයි ටස කියන්නේ. මේ ටස එකට කියනවා දී ටස. මේකටත් කියන්නේ දී ටස. දී ටස එක ආවා අර විදිහටම තමයි. මයින ටස, ඩයින ටස. ඕකේ. ටෂ අරක ටස. ඕකේ. තව එකක් බලමු. ඔබ හුඟක් දන්න ඒවා හැමතිස්සෙම අතේ තියෙන ඒවා බූක්. හිස් තැනක් බූක්. බූක් එක මොකද්ද? ආටිකල් එක das Buch. Das Buch වරන් ඇතුලේ තියෙනවා ish. එහෙනම් mein Buch. Das ist mein Buch. එතන du තිබුණා නම් das ist dein Buch. Okay? Das Buch. හතර හිස් තැනක් Fahrrad. Fahrrad එකේ ආටිකල් එක das Fahrrad. වරන් ඇතුලේ du තිබුණොත් dein Fahrrad. Ich fahre mit dein Fahrrad. Ich fahre mit mein Fahrrad. Okay? Das Fahrrad. Die Fahrrad වෙන්න බෑ. එහෙනම් ආටිකල් එක හරි වැදගත්. ඊට පස්සේ අට computer. Computer කියන්නේ der Computer. වරන් ඇතුලේ තියෙනවා ich. එහෙනම් mein Computer. du තිබුණා නම් dein Computer. dein නෙමෙයි. dein කියන්නේ die આવොත් විතරයි. පැහැදිලි? ඇද්ද? තව එකක් බලමු. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි ස්පෝකන් ජර්මන් වලදී මේක හරි අවශ්‍යයි. මේ කතා කරන එක. ඩේඩි ඩස් එක දැනගන්න ඕනේ, ඩයින මයින දැනගන්න ඕනේ. අවසාන වශයෙන් තව එකක් බලලා නතර කරමු. හිස්තැන ෆ්ලෂර්. ෆ්ලෂර් කියන්නේ බෝතලේ. ඩී ෆ්ලෂර් ආටිකල් එක ඩී ෆ්ලෂර් වරහන් ඇතුලේ ඉෂ් තිබුණොත් මයින ෆ්ලෂර් මගේ බෝතලේ. දැන් කාවරි මතක් වෙනවද? එහෙම කිව්වා මගේ බෝතලේ කිව්වා. ඕකේ. වරහන් ඇතුලේ du තිබුණොත් deine Flasche. පැහැදිලිද? ඕකේ. එහෙනම් මම හිතනවා ඕගොල්ලෝ මේක අල්ලගත්තයි කියලා. මේක හරිය වටිනවා. මේක මතක තියාගන්න මේ හිස්තැන් පුරවන එක විතරක් නෙමෙයි මේ ඩයින මයින කියන එක. මයින එන්නේ කොහොමද? ඩයින එන්නේ කොහොමද? මයින් එන්නේ කොහොමද? ඩයින් එන්නේ කොහොමද? මේක හරිය වැදගත්. Alles klar? Okay, alles Gute. Dankeschön.